වසර බිලියන 4කට කලින් පෘථිවිය තුළ ජීවය ආරම්භ වෙනවා. ඒ කියන්නේ වසර බිලියන ගණනාවකින් පසුව ශාක සත්ව විශේෂ ගණනාවක් අද වෙනකොට පෘථිවිය තුළ පරිණාමය වෙලා තියෙනවා. අද ඔයා දකින ගස් කොළන් සතා සිව්පාවන් මේ හැමදේම පරිණාමයේ ප්‍රතිඵලයක් විදිහට තමයි නිර්මාණය වෙලා තියෙන්නේ. මේ අතරින් තවත් එක් විශේෂයක් තමයි නූතන මානවයා. එහෙමත් නැත්නම් හෝමෝ සේපියන් කියලාත් හඳුන්වන්නේ. මෙතන තියෙන ප්‍රශ්නය තමයි වානරයාගෙන් මිනිසා පරිණාමය වුණා නම් ඇයි තවමත් වානරයන් දක්නට ලැබෙන්නේ? මේ සියලුම වානරයන්, චිම්පන්සීන්, ගෝරිල්ලන් මනුෂ්‍යයන් බවට පත්ුන්නේ නැත්තේ. මේ නිසා සමහරක් විද්‍යාඥයන් පරිණාමය කියන එක ප්‍රතික්ෂේප කරනවා. ඉතින් මේ පරිණාමය කියන එකේ සත්‍යතාවයක් තියෙනවද? අද පෘථිවිය තුල ඉන්න සියලු ජීවීන්ට නෑකම් කියන පොදු මුතුන් මිත්තේ අතීතයේ සිටියද? අද මේ වීඩියෝෙන් කතා කරන්නේ ඒ පිළිබඳව. පරිණාමවාදය තුළ වානරයා මිනිසා බවට පත් වූ බව පිළිගන්නේ නැහැ. ඒ වෙනුවට පෘථිවිය තුළ ඉන්න සියලු ජීවීන්ට නෑකම් කියන අද වෙනකොට ජීවතුන් අතර නැති එක පොදු මුතුන් මිත්තෙක් සිටියා කියලා පිළිගන්නවා. මම මේ ගැන මෙහෙම පැහැදිලි කරන්නම්. අපි ගමු විශාල ගසක්. මේ විශාල ගසට එක කඳක් තියෙනවා. ඒ වගේ මේ කඳ අතු වලට බෙදිලා යනවා. මේ අතු තවත් අණු අතු බවට බෙදිලා යනවා. ඉතින් මේ විදිහට අද ඉන්න සියලු ජීවීන් කියන්නේ මේ ගස අණු අතු වලට බෙදිලා ගිහිල්ලා මේ අතු වල අවසාන ලක්ෂය. වර්ෂ 1859 දී චාල්ස් ඩාවින් විසින් The Origin of Species කෘතිය රචනා කරනවා. මේ පොතේ කතා කරන්නේ ස්වභාවික වර්ණවාදය පිළිබඳව. මේ ගැන සරලවම කියනවා නම් ශාක හා සතුන් ප්‍රජනනයේදී මේ ජාන එක පරම්පරාවකින් තවත් පරම්පරාවකට ගමන් කරනවා. හැබැයි මේ ජාන පරම්පරාවකින් තවත් පරම්පරාවකට ගමන් කරනකොට මේවැ සුළු වෙනස්කම් වුණත් ඇති වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයාට කළු පාට හිසකෙස් තිබ්බට ඔයාගේ දරුවාට දුඹුරු පාට හිසකෙස් තියෙන්න පුළුවන්. මේ ආකාරයට සිද්ධ වෙන්නේ ජානවල ඇති වෙන වෙනස්කම් නිසා. මේ ජානවල ඇති වෙන වෙනස්කම් සමහරක් වෙලාවට ප්‍රයෝජනවත් වෙන්න පුළුවන් වගේම තවත් සමහර වෙලාවක හානිදායක වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ පරිසරය තුළ තම පැවැත්ම තහවුරු කරගන්නේ මේ පරිසරයට හැඩගැහෙන ජීවීන් විතරයි. මේකට තමයි natural selection එහෙමත් නැත්නම් ස්වභාවික වර්ණවාදය කියලා කියන්නේ. මේකේ තියෙන තවත් පැත්තක් තමයි ඔයා වර්තමාන පරිසරයට හැඩගැහිලා හිටියත් තවත් කාලයකදී ඔයාට ඒ පරිසරයට හැඩගැහෙන්න බැරි වෙන්නත් පුළුවන්. උදාහරණයක් විදිහට පෘථිවියේ එක් කාල සීමාවකදී මෙගලොඩෝන් නමින් විශාල මෝරුන් විශේෂයක් සිටියා. හැබැයි මේ මෝර විශේෂය ප්ලයිස්ටොසීන යුගය නැත්නම් හිම යුගය කාලයේදී වඳ වෙන්න ගත්තා. ඒකට හේතුව තමයි ප්ලයිස්ටොසීන යුගය තුල පෘථිවියේ සාගරය තුල ආහාර ක්‍රමක්‍රමෙන් අඩුවීම. මේ නිසා මෙගලොඩෝන් මෝරුන්ට ආහාර හිඟතාවයකට මුහුණ දෙන්න සිද්ධ වුණා. මේක මේ මෝර විශේෂයේ වඳ වීමට බලපෑවා. අනිත් පැත්තෙන් මේ පෘථිවිය තුල අලුතෙන් නිර්මාණය වෙච්ච ශීත කාලගුණයට ඔරොත්තු දීමට හැකි වෙන පරිදි සමහරක් ජීවීන් පරිණාමය වෙනවා. උදාහරණයක් විදිහට හිමවලසුන්. මේ හිමවලසුන්ට අධික ශීතලෙන් බේරීම සඳහා මේගොල්ලෝ සමමතු පිට ඝන ලෝම තට්ටුවක් වර්ධනය වුණා. හරි. ඔයාලා දැන් පරිණාමය ගැන මූලික කරුණු ටික තේරුම් ගන්න ඇති. කොහොම හරි පරිණාමය කියන්නේ ගසක් වගේ නා ඔයා වසර බිලියන ගණනක් අතීතයට ගියොත් වර්තමාන සෑම ජීවියෙකම පොදු මුතුන් මිත්ත පිළිබඳව කරුණු හොයාගන්න පුළුවන්. මේ කාලයේදී පෘථිවිය කියන්නේ මහද්වීප දක්නට නොලැබුණු ජලයෙන් පමණක් වැසී තිබූ ස්ථානයක්. ඒ කියන්නේ පළමු ජීවියා බිහිවන්නේ ජලය තුලින්. කවුද මේ පළමු ජීවියා? විද්‍යාඥයන් මේ සඳහා ඉතාමත් සරල නමක් ලබා දෙනවා. ඒ තමයි First Universal Common Ancestor. එහෙමත් නැත්නම් විශ්වයේ පළමු පොදු මුතුන් මිත්තා. විද්‍යාඥයන් මෙයාව ෂෝට් ෆෝම් එකෙන් හඳුන්වන්නේ ෆූකා කියලා. මේ කාලේ ජාන හෝ DNA තිබ්බේ නැහැ. තිබ්බේ ෆ්ලෝරින් නියොක්ලෝටයිඩ්. මේ නියොක්ලෝටයිඩ් RNA බවටත් RNA PTC නමින් අණුවක් සාදා එය ෆූකා දක්වා පරිණාමය වෙලා තියෙනවා. ඒ කියන්නේ අපි හැමෝගෙම මුතුන් මිත්තා සෛලයක් තරමටවත් වර්ධනය නොවූ කෙනෙක්. වසර බිලියන 3.8කට කලින් ෆූකා ඒකසෛලික ජීවියෙක් බවට පරිණාමය වෙනවා. මෙයාව තමයි ලූකා විදිහට හඳුන්වන්නේ. එහෙමත් නැත්නම් Last Universal Common Ancestor කියන්නේ. විද්‍යාඥයන් මෙයා ගැන විශ්වාස කරන්නේ ඒකසෛලික පටලයක් සහිත ප්‍රෝකැරියෝටික් ශුද්‍ර ජීවියෙක් විදිහට. මේ ප්‍රෝකැරියෝටික් ශුද්‍ර ජීවියෙක් සතුව ජාන 355ක් තිබිලා තියෙනවා.
හැබැයි මෙතන තියෙන විශේෂත්වය තමයි අද දක්වා පෘථිවිය තුළ ජීවත් වෙච්ච සෑම ජීවියෙක් සතුවම මේ ජාන 355ම තිබ්බ එක. අනෙක් පැත්තෙන් විද්‍යාඥයන් විශ්වාස කරනවා අද පවතින වෛරස ලූකා වලට පෙර හෝ ලූකා සමගම පරිණාමය වන්නට ඇතැයි කියලා. තවත් වසර බිලියන ගණනාවකට පසුව පරිණාමයේ ප්‍රතිඵලයක් විදිහට විශේෂ බැක්ටීරියාවක් වර්ධනය වෙනවා. ඒ තමයි සයනොබැක්ටීරියා. සයනොබැක්ටීරියාව කියන්නේ ප්‍රභා සංශ්ලේෂණය කර හැකි පළවෙනි බැක්ටීරියාව. සාගරය තුළ විශාල ලෙස වර්ධනය වූ මේ සයනොබැක්ටීරියාව සිදු කරන ප්‍රභා සංශ්ලේෂණයේ ප්‍රතිඵලයක් විදිහට විශාල වශයෙන් ඔක්සිජන් වාතයට මුදා හරිනවා. අදින් වසර බිලියන 2.2කට කලින් සිද්ධ වෙච්ච මේ සිදුවීම හඳුන්වනවා The Greatest Oxygenation Event කියලා. තවත් වසර මිලියන ගණනාවකින් පසුව DNA වඩාත් ආරක්ෂා කර ගැනීම සඳහා සෛල තුළ න්‍යෂ්ටිය නිර්මාණය වෙලා මේ න්‍යෂ්ටියෙන් පිටත සයිටෝප්ලාස්මයේ පරිණාමය සිද්ධ වෙනවා. මේ වෙනකොට සමහර සයනොබැක්ටීරියා වර්ග ක්ලෝරෝප්ලාස්ට් බවට පරිවර්තනය වෙලා තියෙනවා. මේ නිසා සියලුම ශාකවලට ප්‍රභා සංශ්ලේෂණය කිරීමේ හැකියාව උදා වෙනවා. අනික් පැත්තෙන් මේ වෙනකොට වායුගෝලය තුළ ඔක්සිජන් ප්‍රමාණය වැඩි නිසා බැක්ටීරියා වර්ග තම ශක්තිය නිපදවා ගැනීම සඳහා ඔක්සිජන් බහුල ලෙස භාවිතා කරනවා. මේකට තමයි ඇරොබික් ශ්වසනයේ ආරම්භය කියලා කියන්නේ. බැක්ටීරියාවල පරිණාමයත් සමග මයිටොකොන්ඩ්‍රියාව නිර්මාණය වෙනවා. මේ මයිටොකොන්ඩ්‍රියාව යූකැරියෝට සෛලවලට අවශ්‍ය ශක්තිය ලබා දෙන අංගයක් ලෙස ක්‍රියා කරනවා. ජීවන උක්ෂය පිළිබඳව අවධානය යොමු කළොත් මේ වෙනකොට බැක්ටීරියා යූකැරියෝට සහ ආකියා යන ප්‍රධාන ශාඛා 3කට බෙදලා තියෙනවා. දැන් ඔයාලට හිතෙනවා ඇති අපි ඇයි මානව පරිණාමය ගැන කතා නොකොට මේ ශුද්‍රජීවී බැක්ටීරියා ගැන කතා කරන්නේ කියලා. ඒකට හේතුව තමයි අපේ ශරීරයේ තියෙන සෛල වලින් 43%ක් විතරයි මිනිස් සෛල තියෙන්නේ. එතකොට ඉතුරු 57%ම බැක්ටීරියා, දිලීර, වෛරස් වලින් තමයි අන්තර්ගත වෙලා තියෙන්නේ. නැවතත් අපි කතා බහට ගියොත් මීට වසර මිලියන 900කට විතර කලින් බහුසෛලික ජීවීන් උපත ලබනවා. එතනිනුත් වසර මිලියන 350කට විතර පස්සේ අපි හැමෝගේම මුතුන් මිත්තෙක් ප්‍රථම වරට දැක ගන්න පුළුවන් වෙනවා. සහල් ඇටයකට වඩා කුඩා මෙයාව හඳුන්වන්නේ ඉකාරියා ඔරියෝටියා කියලා. මෙයා හරියට දීපාර්ශික පණුවෙක් වගේ. මේ ඉකාරියා ඔරියෝටියාගේ පොසිලය ප්‍රථම වරට සොයාගන්නේ දකුණු ඕස්ට්‍රේලියාවේ. මේ තමයි දැනට සොයාගෙන තියෙන පැරණිතම ජීවියා. එහෙමත් නැත්නම් අපි හැමෝගේම ආදිතමයා. මෙතනිනුත් තව ඉදිරියට එනකොට ඒ කියන්නේ වසර මිලියන 480කට විතර කලින් පෘෂ්ඨවංශීන්ගේ පරිණාමය සිද්ධ වෙනවා. පෘෂ්ඨවංශීන් කියන්නේ කොඳු ඇට පෙළක් සහිත ජීවි. මේ විදිහට සොයාගෙන තියෙන පැරණිතම පෘෂ්ඨවංශික ජීවියා තමයි ඇරන්ඩස්පීස් කියන මත්ස්‍යයා. මෙතනිනුත් ඉදිරියට තමයි කකුල් 4ක් සහිත ජීවීන් පරිණාමය වෙන්න ගන්න. හැබැයි අපේ කතාපහ තාම වෙන් වෙලා තියෙන්නේ ජලය තුල. මොකද තාම ජීවීන් ගොඩබිමට ඇවිල්ලා නැහැ. මීට වසර මිලියන 375කට පමණ පෙර ශක්තිමත් හකු තියුණු දත් සහිත අඩි 6ක් පමණ දිග යුත්තැනොප්ටරෝන් නමින් හඳුන්වන මත්ස්‍යයෙක්ව හම්බ වෙනවා. ඉතින් මේ මත්ස්‍යයා මෙච්චරම වැදගත් වෙන්නේ පළවෙනි වරට ජලජ ජීවීන් ගොඩබිමට පැමිණීම ආරම්භ කරන්නේ මේ මත්ස්‍යයා සිටි කාලයේ වීම නිසායි. බලන්න මේ සත්වයා දිහා 2004 වර්ෂයේදී සොයාගත් මෙයාව හඳුන්වන්නේ ටික්ටාලික් රෝසේ කියන නමින්. මෙයාගේ තියෙන මේ විශාල වරල් උදව් වෙලා තියෙනවා ගොඩබිම තුල ජීවත් වෙන්නට. බොහෝ විට පෘථිවියේ ඇතිවෙච්ච දේශගුණ විපර්යාස නිසා සාගර ජලය අඩු වී ගොඩබිම් නිර්මාණය වෙන්න ගන්නවා. මේ නිසා සමහරක් ජලජ ජීවීන් ගොඩබිමට අනුවර්තනය විය හැකි විදිහට පරිණාමය වෙනවා. හැබැයි මෙතන සමහරක් ජීවීන් සම්පූර්ණයෙන්ම ගොඩබිම ඉන්න පුළුවන් විදිහට පරිණාමය වුණේ නැහැ. හොඳම උදාහරණය තමයි තල්මසුන් හා ඩොල්ෆින්. මේගොල්ලොන් ශීරපායි හරියට මනුස්සයන් වගේ. මේගොල්ලොන් ජලයේ හිටියට ජලය ඇතුළදී හුස්ම ගන්න බෑ. මේගොල්ලන්ට හුස්ම ගන්න ඕන නම් අනිවාර්යයෙන්ම ජලයෙන් උඩට එන්න ඕන. ඉතින් මේ විදිහට බැලුවොත් මනුෂ්‍යයන්ට හා මේ ඩොල්ෆින් සත්වයන්ට වෙන් වෙච්ච පොදු මුතුන් මිත්තෙක් සිටිය යුතුයි. අපේ කතා බහ මෙතනුත් ඉස්සරහට ගෙනිච්චොත් මීට වසර මිලියන 368කට විතර කලින් උභයජීවීන් පරිණාමය වීම ආරම්භ වෙනවා. උභයජීවීන් කියන්නේ ජලය සහ ගොඩබිම යන පරිසරයන් දෙකේම ජීවත් වෙන්න පුළුවන් ජීවීන්ට. මීට පස්සේ තමයි උරගයන් පරිණාමය වීම ආරම්භ වෙන්නේ. ඕගොල්ලෝ හොඳින්ම දන්න ඩයිනෝසරයන් පරිණාමය වෙන්නේ මේ ශාඛාවෙන්. මීට වසර මිලියන 230කට විතර කලින් තමයි ඩයිනෝසරයන්ගේ පරිණාමය සිද්ධ වෙන්නේ. මම මීට කලින් ඩයිනෝසරයන්ගේ පරිණාමය ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකේ ලින්ක් එක මම පල්ලෙහාන් දාලා තියන්නම්. කැමති අය ඒ වීඩියෝ එකත් බලන්න.
මීට වසර මිලියන 225කට විතර කලින් මීයෙකුගේ හැඩරුව තියෙන සෙන්ටිමීටර් 20ක් පමණ දිග සත්වයෙක් හම්බ වෙනවා. එයාව හඳුන්වන්නේ බැසිල්ඩෝන් කොයඩ්‍රැන්ගලරිස් කියන නම. මේ තමයි ලෝකයේ වයස්ගතම ක්ෂීරපායි සත්වයා. තවත් වසර මිලියන 20කට පස්සේ මොර්ගන් කොඩෝන් කියන ක්ෂීරපායි සත්වයෙක්ව හම්බ වෙනවා. මේ ක්ෂීරපායි සත්වයාගේ තියෙන විශේෂත්වය තමයි මෙයාලා ප්‍රජනනය සිද්ධ වෙන්නේ බිත්තර මගින්. ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍ය ක්ෂීරපායි සත්තු බිත්තර දාන්නේ නැහැ. හැබැයි සුවිශේෂී විදිහට බිත්තර මගින් බෝ වෙන මේ ක්ෂීරපායින් මොනොට්‍රීම් විදිහට හඳුන්වනවා. මේ මොනොට්‍රීම් විශේෂයට ඇස් දැනටත් ඔයාට දැක ගන්න පුළුවන් සත්වයෙක් තමයි ප්ලැටිපස් කියන්නේ. මොනොට්‍රීම්ලට අමතරව ප්ලැසෙන්ටා හා මාසුපියල්ස් නමින් ක්ෂීරපායින් තවත් කොටස් දෙකකට බෙදලා තියෙනවා. ප්ලැසෙන්ටා කියන්නේ හරියට මනුෂ්‍යයන්ගේ වගේ මවකගේ ගර්භාෂයක් තුල වර්ධනය වෙලා බිහි වෙන ක්ෂීරපායින්ට. එතකොට මේ මාසුපියල්ස් වර්ගය කියන්නේ මොකද්ද? ඕගොල්ලෝ කැංගරුවන් දැකලා ඇති. කැංගරු කුඩා පැටවු වර්ධනය වෙන්නේ මවගේ පැස තුල. මේ වගේ පැසක් තුල වර්ධනය වෙන ක්ෂීරපායින්ට තමයි මාසුපියල්ස් ක්ෂීරපායින් කියලා කියන්නේ. කොහොම හරි අදින් වසර මිලියන 125කට විතර කලින් මේ මාසුපියල්ස් සහ ප්ලැසෙන්ටා කියන මේ ක්ෂීරපායි සත්ත්ව ප්‍රභේද දෙක විවිධ දිශාවන්ට පරිණාමය වෙන්න ගන්නවා. අදින් වසර මිලියන 40කට විතර කලින් අප්‍රිකාව, ඕස්ට්‍රේලියාව, ඇන්ටාර්ක්ටිකාව එකම ගොඩබිම් විදියට තමයි තිබ්බේ. මේ වගේ තත්ත්වයකදී මාසුපියල්ස්ලා මේ මහද්වීප තුනේම ව්‍යාප්ත වෙලා තියෙනවා. හැබැයි මේ විදියට මේ මහද්වීප තුනේම මේ ක්ෂීරපායි සත්තු ව්‍යාප්ත වෙලා ගියත් අද මේගොල්ලොන්ව දක්නට ලැබෙන්නේ ඕස්ට්‍රේලියාවේදී විතරයි. මොකක්ද ඒකට හේතුව? ඒකට හේතුව තමයි මේ මාසුපියල්ස්ලා දකුණු අප්‍රිකාව තුළ ව්‍යාප්ත වුණත් මේගොල්ලොන්ට අනෙක් ක්ෂීරපායින් එක්ක තරඟ කරන්න බැරි වෙනවා. මේ හේතුව නිසා කැංගරුවන්, කෝලා වගේ සත්තු අද වෙනකොට ඕස්ට්‍රේලියාව තුළ විතරක් වැඩි ව්‍යාප්තියක් පෙන්වලා තියෙනවා. දැන් අපේ කතා බහේ වඩාත් සිත් ගන්නාසුළු කොටසට ඇවිල්ලා තියෙනවා. මේ වෙනකොට ඩයිනෝසර්ලා වඳ වෙලා ගිහිල්ලා ඉවරයි. මේ ඩයිනෝසර්ලා වඳ වීම උදව් වෙනවා ක්ෂීරපායින්ට පෘථිවිය තුළ තම ආධිපත්‍ය ගොඩනගා ගන්න. 2013 වර්ෂයේ නැෂනල් සයන්ස් ෆවුන්ඩේෂන් එකේ සංග්‍රහවක සඳහන් වෙනවා ඩයිනෝසරයන්ගේ පරිණාමයෙන් පස්සේ තමයි ප්ලැසෙන්ටර්ස්ලාගේ පරිණාමය සිද්ධ වුණේ කියලා. සමහර විට එහෙම නොවුන නම් අද වෙනකොට පෘථිවිය තුළ මිනිස්සු ඉන්න එකකුත් නැහැ. අදින් වසර මිලියන 35ත් 40ත් අතර කාලයේදී ඉන්දියානු තැටිය සහ යුරේෂියානු තැටිය එකට ගැටිලා හිමාල කඳු වැටිය නිර්මාණය වෙනවා. මේ වෙනකොට ප්ලැසෙන්ටා ක්ෂීරපායි සත්තු ප්‍රධාන ශාඛා කිහිපයකට බෙදලා තිබ්බා. මේ ආකාරයට බෙදුණු ප්‍රධාන ශාඛා තමයි ඇන්ගියුලේට්ස්, කානිමෝරා, සටෙෂන්, ඇෆ්‍රොතේරියා කියන්නේ. මේ අතරින් ඇෆ්‍රොතෙරියා කියන වර්ගයට අලියතුන් සහ කුඩා ප්‍රමාණයේ හයිරැක්ස් කියන සතුනුත් අයත් වෙලා තිබෙනවා. මෙතනින් අදහස් කරන්නේ මේ දෙවර්ගයටම පොදු මුතුන් මිත්තෙක් සිටිය යුතු බව. කොහොමද මෙහෙම විශාල ප්‍රමාණයේ සත්තු සහ කුඩා ප්‍රමාණයේ සත්තු එකම කාණ්ඩයකට අයත් වුනේ? මේ දෙවර්ගයටම එකම මුතුන් මිත්තෙක් සිටියේ කොහොමද? ඒකට හේතුව තමයි පරිණාමය රේඛීයව සිදු නොවීම. පරිණාමය පිටපස හේතු හතරක් තියෙනවා. ඒක තමයි හඳුන්වන්නේ four forces of evolution කියලා. මෙතනින් දෙකක් ගැන මේ වෙනකොටත් අපි කතා කරලා තියෙනවා. ඒ තමයි ජාන විකෘතිය සහ DNA ප්‍රතිනිර්මාණයේදී සිදුවන වැරදි පිළිබඳව. තුන්වෙනි හේතුව තමයි ජෙනටික් ඩ්‍රිෆ්ට් කියලා කියන්නේ. මොකද්ද මේ ජෙනටික් ඩ්‍රිෆ්ට් කියන්නේ? ජෙනටික් ඩ්‍රිෆ්ට් කියන්නේ පරිසරයේ ඇතිවන යම්කිසි විනාශකාරී සිදුවීමක් නිසා යම්කිසි ජීවියෙකුගේ පරිණාමයේ ඇතිවන වෙනස්කම්. උදාහරණයක් විදිහට උතුරු ඇමරිකාව තුළ බයිසන් ගවයන් පසුගිය වසර 100 තුළ ඉතාමත් විශාල ප්‍රමාණයක් ඉඳලා තියෙනවා. හැබැයි මිනිස්සුන්ගේ දඩයම නිසා මේ ගවයන් විශේෂය සීග්‍රයෙන් වඳ වෙනවා. මේ විදිහට මේ ගව විශේෂය වඳ වෙනකොට ඇමරිකාවේ ජාතික වනෝද්‍යානයක් විසින් මේ ගව විශේෂය උපවිශේෂයක් වන ප්ලේන් බයිසන් කියන ගව විශේෂය සංරක්ෂණය කරලා තියෙනවා. මේ විදිහට අර කලින් හිටපු ගව විශේෂය වඳ වුණත් අද වෙනකොට උතුරු ඇමරිකාව තුළ මේ ප්ලේන්ස් බයිසන් ගව විශේෂය විශාල වශයෙන් ව්‍යාප්ත වෙලා තියෙනවා. හතරවෙනි හේතුව තමයි ජෙන්ස් ෆ්ලෝ කියලා කියන්නේ. ජෙන්ස් ෆ්ලෝ කියලා කියන්නේ ජනගහනයක් වෙනත් ස්ථානයකින් තවත් ස්ථානයකට සංක්‍රමණය වෙනකොට මේ ජනගහන අතර මිශ්‍රණයක් නිර්මාණය වෙනවා. මේ නිසා ජාන මිශ්‍රණය වීම සිද්ධ වෙනවා. හරි, අපි දැන් මේ වෙනකොට පරිණාමය පිළිබඳව හුඟක් දේවල් කතා කරා. කොහොම හරි මේ පරිණාමය කොච්චර ශීඝ්‍රයෙන් සිද්ධ වෙනවද එහෙමත් නැත්නම් මන්දගාමීව සිද්ධ වෙනවද කියන එකට හරි පිළිතුරක් නැහැ.
අපි ශීරපායින් ගැන කතා කරොත් මේගොල්ලෝ පරිණාමය අවුරුදු මිලියන ගානක ඉඳන් තමයි සිද්ධ වුනේ. හැබැයි තවත් වෙලාවක පරිණාමය කියන එක අවුරුදු මාස ගානකින් උනත් සිද්ධ වෙන්න පුළුවන්. හොඳම උදාහරණය තමයි කොරෝනා වෛරස් එක. මේ COVID-19 වෛරස් එක ආරම්භ වූ දා ඉඳන්ම මේ වෛරස් එකේ බොහෝ ප්‍රභේද අපිට හඳුනා ගන්න පුළුවන් වෙනවා. ඩෙල්ටා, බීටා, ඇල්ෆා, ඔමික්‍රෝන් කියන්නේ මේ වෛරස් එකේ ප්‍රභේද. කොහොම හරි මේ වෙනකොට අපි දැන් කතාවේ අන්තිමට ඇවිල්ලා තියෙන්නේ. ප්‍රයිමේටස්ලා ගැන කතා කරොත් ආසන්න වශයෙන් මීට වසර මිලියන 65.9ක වගේ ඉඳන් තමයි මේ සියලු ප්‍රයිමේටස්ලාගේ මුතුන් මිත්තන් බිහි වෙන්නේ. මේ ප්‍රයිමේටස්ලාගේ පරිණාමය ශීරපායින් අතර විශාල ශාඛාවක් විදිහට පෙන්වා දෙන්න පුළුවන්. ඉතින් මේ ශාඛාවෙන් තමයි වඳුරන්, ගෝරිල්ලන්, චිම්පන්සීන් සහ මිනිසුන් බිහි වෙන්නේ. ඊළඟට මොකද්ද වෙන්නේ? ඇත්ත වශයෙන්ම මිනිස්සු පරිණාමය වුණේ කවදද? කොහොමද? අපි ඒ ගැන තවත් වීඩියෝකින් කතා කරමු. ඉතින් අද මට මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න ඕන උනේ පරිණාමය සිද්ධ වුණේ රේඛීයව නෙමෙයි. හරියට මේක විශාල ගසක් වගේ. ඉතින් මේ විදිහට අද පෘථුවියේ ඉන්න සෑම ජීවියෙක්ගෙම පොදු මුතුන් මිත්තේ අතීතයේ පෘථුවියේ සිටියා. මෙන්න මේ මුතුන් මිත්තගෙන් තමයි අපි හැමෝම පරිණාමය වෙලා තියෙන්නේ. ඕගොල්ලන්ට තේරෙන්නේ නැති පරිණාමය කියන එක තවදුරටත් ප්‍රතික්ෂේප කළ හැකි සාක්ෂි නැති දෙයක් නෙමෙයි කියන එක. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයගොල්ලන්ට මොකද්ද හිතෙන්නේ? ඔයගොල්ලන්ට හිතෙන දේවල් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. ඒ වගේම අපේ channel එක subscribe කරන්න. මේ වගේ වීඩියෝස් බලන්න කැමති ඔයාලා යාළුවන්ටත් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම share කරන්න. අපි තවත් දවසක වෙනත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බ වෙමු.